හරි. ඉතින් අපි දැන් මොකද්ද මේ කරන්න යන්නේ? MySQL කොහොමද ඔයාලගේ කම්පියුටරේ ඉන්ස්ටෝල් කරගන්නේ කියලා කියලා දෙන්නයි මම මේ යන්නේ. හරි. අපි ඉස්සෙල්ලාම ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ MySQL server එක. හරි. ඔයාලට MySQL server එක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් මෙන්න මේ විදිහට Google එකට ගිහිල්ලා ඔයාලා සර්ච් කරා නම් MySQL download කියලා. හරි. එතකොට ඔයාලට MySQL site එකෙම මේක download කරගන්න පුළුවන්. එතන download කරගන්න ගියාම MySQL වල තියෙනවා මෙන්න මෙහෙම community edition එක තියෙනවා. ඒත් එක්කම enterprise version එක තියෙනවා. enterprise version එක ගත්තොත් ඔයාලට මුදල් ගෙවන්න ඕනේ. මේකේ community edition එක. මෙන්න මෙතන තියෙනවා මේ MySQL community general public license download කියලා. මෙතනින් එකපාරට ගියාම තියෙන ඩවුන්ලෝඩ් කරන්න යන්න එපා. ඒවට ඔයාලා මුදල් ගෙවලා තමයි ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඒක එක්ක ෆ්‍රී ට්‍රයල් එකක් තියෙයි. ඒක කම්යුනිටි එඩිෂන් තමයි මේ තියෙන්නේ. හරි. සෝරි මේ එන්ටර්ප්‍රයිස් එඩිෂන් තියෙන නිසා මෙතන කම්යුනිටි එඩිෂන් එකකට යන්න ඕනේ. එහාම තියෙනවා MySQL products ගණනාවක් තියෙනවා මේ. ඔයාලට හොයාගන්න හරිම කන්ෆියුස් වෙන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. මෙන්න මේක ගන්න. MySQL installer for Windows කියලා තියෙනවා. MySQL installer for Windows කියලා තියෙනවා. එතෙන්ට ගියාම මේ ඔක්කොම මේ ඔයාලට අවශ්‍ය කරන ටික පැක් කරලා තියෙනවා. ඒක පැකේජ් එකක් විදිහට හදලා තියෙන Windows වලට install වෙන්න. එතන මෙතන ඔයාගේ Windows කියලා සිලෙක්ට් කරලා තියෙනවා OS එක. මෙතන මෙගාබයිට් දෙකක ඩවුන්ලෝඩ් සයිස් එක තියෙන එකකුත් තියෙනවා. මෙගාබයිට් 473ක් තියෙන එකකුත් තියෙනවා. මේක වෙබ් ඉන්ස්ටෝල් එක. මේක ඔෆ්ලයින් ඉන්ස්ටෝල් එක. මොකද මේ දෙක අතර වෙනස? මෙතන ඔක්කොම දේවල් ඩවුන්ලෝඩ් වෙන්නේ නැහැ. ඉන්ස්ටෝල් කරන්න එක ක්ලික් කරපුවම තමයි ඊටු ටික ඒ වෙලාවේ ඩවුන්ලෝඩ් වෙවි ඉන්ස්ටෝල් වෙන්නේ. ඔයාලා මෙන්න මේක ඩවුන්ලෝඩ් කරගත්තොත් ඔයාලට ඉන්ටර්නෙට් ඕනේ නැහැ. ඩවුන්ලෝඩ් කරගත්තයින් පස්සේ ඉන්ටර්නෙට් ඕනේ නැහැ ඉන්ස්ටෝල් කරන්න. හරි. එතකොට ඔයාලට එහෙම ඩවුන්ලෝඩ් කරලා ඒක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. දැන් ඔයාලට මේ A level වලට තියෙන database කියලා සබ්ජෙක්ට් එක ඉගෙන ගන්න ඔයාලට database server එකක් ඕන. එතන ඒක MySQL database server එක මේ install එක ඇතුලේ තියෙනවා. ඒක install වෙනවා. ඒත් එක්කම MySQL database server එකට connect වෙන්න application software එකක් ඕනේ. ඒකට අපි කියනවා MySQL workbench කියලා. මේ තියෙන්නේ MySQL දැන් මම ඒක install කරලා තියෙනවා MySQL workbench. මෙන්න මේ MySQL workbench එක හරහා තමයි අපි අපේ database server එකට connect වෙන්නේ. දැන් ඔයාලා දකිනවා මේකේ මගේ තියෙනවා servers ගණනාවක්. හරි? මේ එක servers ගණනාවල් connect වෙන්න අවශ්‍ය කරන connections මේ තියෙන්නේ. නමුත් මගේ computer install කරලා තියෙන MySQL server connect වෙන්නේ මෙන්න මේ local instance එක හරහා. මේ හැම දැකපු කොටුවක්ම වෙනත් database server එකක්. කොහේ හරි දැනන තියෙන database server එකක්. හරි? එන්න my database එකට මම connect වුණා. මගේ server එකට ඒක database ගණනාවක් තියෙනවා ඔයාලට දකින්න පුළුවන්. හරි? නමුත් මම දැන් ඔයාලට ඉන්ස්ටෝල් කරගන්න කියන්නේ නැහැ මේ MySQL community download එක. මම ඒකට වෙන options දෙකක් තමයි දෙන්නේ. හරි? මේක තමයි සාමාන්‍ය procedure එක. සමහරවිට ඔයාලා දැනටත් ඉගෙනගෙන තියෙනවා වෙන්නත් පුළුවන්. නමුත් මම මෙන්න මේ solution දෙක ඔයාලට දෙනවා. MySQL server එක වෙනුවට MariaDB server එක download කරගන්න. ඔයාලට Google එකේ search කරන්න පුළුවන්. නැත්නම් මම මේ download link එක මේ වීඩියෝ එකේ යටින් සඳහන් කරන්නම්. ඔයාලා ඒ description එකේ වීඩියෝ එකේ description එකේ ඇති ඒක copy කරලා අරගෙන download කරගන්න. නැත්නම් ඔයාලටත් පුළුවන් Google එකේ search කරන්න MariaDB කියලා. MariaDB කියන්නේ MySQL තමයි service එක MySQLමයි. ඊට වඩා latest version එකක් MySQL තමයි install වෙන්නේ. MySQL server එකමයි install වෙන්නේ. service එක එකම නම. තේරුණාද? හරි? එතකොට මම මේක දැන් මෙතන ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙතනින් download කියන බටන් එක ක්ලික් කරලා මෙතනින් ඔයාගේ MySQL MariaDB version එක select කරගන්න. ඒක දැන් මම මෙතන ඉඳලා select කරන්නේ 10.11 අලුත්ම version එක. RC copy එක release candidate version download කරගන්න එපා දැම්මම ඔයාලා. ඊට පස්සේ operating system එක Linux ද මොනවද Windows architecture එක 64 bit ද 86 කියන 32 bit architecture එකට කැමති architecture එක ඔයාගේ computer තියෙන architecture එක select කරගන්න. ඔයාගේ computer තියෙන architecture එක ඔයා කොහොමද බලාගන්නේ? ඔයාලට පුළුවන් ඔයාගේ computer එකේ මෙතන තියෙනවා this PC කියලා.
Windows Explorer එකට ගියාම තියෙනවා this PC. ඒක right click කරලා properties ගියාම ඔයාලට පෙන්නනවා මෙතන ඔයාගේ කම්පියුටරේ architecture එක මොකක්ද කියලා. මේ system type එක. 64 bit operating system 64 base processor. දැන් my කම්පියුටරේ operating system එක 64 processor එකක් 64. සමහරවිට ඔයාලගේ 64 processor එකට ඔයාලා install කරලා තියෙන්න පුළුවන් 32 bit operating system එකක්. එහෙම කලාතුරකින් අවස්ථාව වෙන්න පුළුවන්. හරි? එහෙනම් දැන් මයික 64 නිසා මම මෙතනින් තෝරගන්නේ 64 32 උනත් මේකම තමයි ඔයාලා ඩවුන්ලෝඩ් කරන්න තියෙන්නේ. දෙකම එකට පැක් කරලා තියෙන්නේ. හරි එහෙනම් ඒක ලොකු ප්‍රශ්නයක් නෑ. එහෙනම් පැකේජ් ටයිප් එක ඔයාලා zip file ගන්න යන්න එපා. MSI පැකේජ් auto installation පැකේජ් එකක් විතර ගන්න කරලා මේක එක ගැටලුවක් කරගන්න එපා ඩවුන්ලෝඩ් කරන්න. මම ඔන්න ඒක ඩවුන්ලෝඩ් කරගත්ත MariaDB install එක දැන් මගේ ළඟ තියෙනවා. MSI install එක තියෙනවා. දැන් මම මොකද කරන්නේ මේක install කරන්නයි යන්නේ. දැන් ඔයාලට හැබැයි මම install කරලා ටිකක් වෙනස් procedure එකක් එයි. මොකද මම ඒකේ දැනටත් already install කරලා තියෙන නිසා සමහර step මට ගන්නවා. කමක් නැහැ. මම මේක double click කරලා install කරලා පෙන්නන්නම්. run ඔන්න install වෙන්න අහනවා. next accept කරන්න license එක next ආයෙත් අහනවා මෙතන create or upgrade database instance. දැන් මම අහනවා create කරන්නද upgrade කරන්නද කියලා. හරි. ඔයාලා දෙන්න ඕනේ create කියන එක තමයි දෙන්න ඕනේ. හරි. දැන් මට update කරන්නත් නම් පුළුවන් වන්න. right. create new database instance. ඊට පස්සේ MariaDB server එක මේව මොනවද කරන්න දැන් ඔයාලා next වලට යන්න. ඊට පස්සේ password එකක් ඉල්ලනවා. root password එකක් දෙන්න 1 2 3 4 5 හරි ආයමත් 1 2 3 4 5 root password එක දෙන්න. හරි. ඊට පස්සේ ඔයාලට පුළුවන් next click කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයාගෙන් port එක අහනවා TCP/IP port එක මොකක්ද කියලා. සාමාන්‍යයෙන් MySQL වල use කරන්නේ 33.06 කියන port එක. ඕවා වෙනස් කරන්න ඕනේ නැහැ. ඕවා next වලට යන්න. හරි. දැන් මට මෙතනදී message එකක් එනවා මේක install කරන්න බෑ. මොකද මම මයකේ පිට කලින් version එකක් install කරලා තියෙනවා. ඒ version එකේ use කරලා තියෙන්නේ 33.06 කියන port එකමයි. තේරුණාද? right. මම ඔයාලා මේක කරන්නේ නැහැ. මම මේක install කරලා පෙන්නන්න ඕන හින්දා මට ඕන නම් 33.04 මේක දාගන්න පුළුවන් වෙන port එකකට. හරි. මම හිතනවා මම මෙතනින් එහා continue කරන්න ඕනේ නැහැ. මෙතනින් එහා install වෙලා ඉවර වෙනවා. වැදගත්ම දේ තමයි මෙන්න මේක. මෙතන දාන password එක අමතක කරගන්න එපා. මෙතන දාන password එක අමතක කරගන්න එපා. මේක root password එක. මේක root password එක කියන්නේ මෙතන මේක තමයි highest level user ගේ password එක. මේක අමතක කරගන්න එපා. හරි. ඔහොම දැන් ඕක install වුණායින් පස්සේ මෙතන ඉහාවට next click කරගෙන යන්න තියෙන්නේ. install වුණායින් පස්සේ ඔයා මොකද කරන්න ඕනේ? මේක ඔයාට සාමාන්‍ය application එක install වුණා වගේ මෙහෙම ගිහිල්ලා බලන්න දෙයක් නැහැ. ඒක service එකක් විදිහට database service එකක් විදිහට Windows service වල install වෙන්නේ. හරි. ඊළඟට ඔයා download කරගන්න ඕනේ SQL yog එක. MySQL දැන් මම ඔයාලට මෙතන පෙන්නුවා MySQL workbench එක. හරි. මම workbench එක download කරන්න කියන්නේ නැහැ ඔයාලට. මොකද මේක download කරනකොට install කරනකොට ලොකු infrastructure එකක් ඕනේ. සමහරවිට .NET framework install කරන්න වෙනවා. C++ distribution install කරනවා. ඔය වගේ ලොකු infrastructure එකක් ඕනේ මේ MySQL workbench එක install කරන්න. ඊට වඩා සරලව install කරගන්න පුළුවන් version එකක් තමයි මේ database එක මේට access ගන්න පුළුවන් GUI එකක් තමයි SQL yog කියලා කියන්නේ. මේකේ download link එක මම ඔයාලට මේ වීඩියෝ එකේ description එකේ mention කරලා තියන්නම්. එතන මේ download link එකට ගිහිල්ලා මම මෙතන SQL yog community edition එක. ඒකත් මම community edition එක ගන්න. මේකේ paid version එකකුත් තියෙනවා. මේක download කරගන්නවා. හරි. ඒක download කරගත්තාම downloads වලට එනවනේ ඒක. හරි. එතකොට SQL yog community edition එක උඩ දැන් download වෙලා තියෙනවා. මම ඒක double click කරලා install කරගන්නවා. ඒකත් මගේ install වෙලා තියෙනවා already. කමන්නේ මම නැවත install කරන්නම්. ඔහම next ගිහිල්ලා install කරන්න. ඔහම finish ගන්න. එතකොට ඒකේ ලොකු දෙයක් නැහැ. SQL yog එක install වෙයි. දැන් මම ඒක install වෙලා තිබ්බ නිසා දැන් ඔයාලට මේ වගේ තත්ත්වයක තමයි මේක ඉස්සෙල්ලාම එන්නේ. තේරුණාද? දැන් ඔයා ඉස්සෙල්ලා install වුණාන් පස්සේ මොකද කරන්න ඕනේ? මෙතන මේ තියෙනවනේ connection එකක්. මේ connection mark එකට click කරලා ඔයා new connection එකක් create කරගන්න. හරි? මෙතන තියෙනවා දැන්
new කියලා බටන් එකක්. දැක්කද? new කියන එක ක්ලික් කරලා ඔයා දෙන්න මේකට local host. මොකද දෙන්නේ? local host. ඊට පස්සේ මේක okay කරන්න. මම local host 2 කියලා දෙන්නම්. මොකද local host එක මගේ දැනට already created නිසා local host 2. ඊට පස්සේ username එක root. ඔයා select කරපු password එක දෙන්න ඕනේ. ඔයා අතෙන්දී select කරපු password එක දෙන්න ඕනේ. password එක දුන්නාම මෙතන test connection එකට click කරලා බලන්න. connection successful කියලා આવොත් වරදක් නැහැ. connection එක okay. ඊට පස්සේ ආව එක correct කරන්න. correct කරපුවම දැන් මේ මගේ database එක correct උනේ. මේකේ database ගණනාවක් තියෙනවා. මෙහෙම ඔයාලට test database කීපයක් සමහරවිට පෙන්නයි. තේරුණාද? හරි. මෙතන database ටික තියෙනවා නම් පෙන්නනවා. test database කීපයක් සාමාන්‍යයෙන් automatically install වෙනවා. මේ performance schema හරි performance schema වගේ automatically install වෙන database කීපයක් තියෙනවා. ඊට පස්සේ ඉතින් ඔයාලට අපි මේ කලින් කියලා දුන්න SQL commands ටික කරගෙන යන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයාලට පුළුවන් create database A level ICT කියලා මේක command එක issue කරන්න පුළුවන්. මේ command එක issue කරන්නේ කොහොමද? මේ command එක issue කරන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා run mark එකක්. දැක්කද? මෙතන තියෙනවා run all queries. MySQL workbench වල අර mark එකක් මම පෙන්නුවා නේද? අකුණක් ගන්න mark එකක් වගේ පෙන්නේ. ඒ වගේ ඒක වෙනුවට තමයි මේ MySQL log එකේ මේක තියෙන්නේ. හරි? MySQL workbench එකේ control enter press කළානේ අපි. ඔව් එහෙම එකක් කිව්වා. control enter press කරපුවා තමයි මේ query එක run වෙන්නේ. මේකෙදි පුළුවන් මෙන්න මේ run mark එක run කරන්න. එතකොට query එක execute වෙනවා මේ create database. දැන් මම මෙතන click කරලා මෙන්න මෙතන තියෙනවා refresh object කියලා refresh කරුවොත් A level ICT කියන මේ database එක create වෙලා. දැක්කද? right. මම මගේ database server එකට click කරලා මම මෙතන A level කියලා filter කරුවොත් A level වලින් පටන් ගන්න database ටික විතරක් මෙතන ඔන්න filter වෙලා පෙන්නනවා. A level කියන නමින් A level කියන නමින් පටන් ගන්න database ටික ඔන්න filter වෙලා පෙන්නනවා. clearද? විතරක් පැහැදිලිද? හරි. එහෙනම් ඔය විදිහට ඔයාලා database server එක install කරලා MariaDB server එක install කරලා SQL log එකත් install කරලා database ඉගෙන ගන්න අවශ්‍ය කරන environment එක setup කරගන්න.